පටිපන්නයි. ඥාය පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංඝයා ඥාය පටිපන්නයි. සාමීචි පටිපන්නෝ භගවතෝ ශ්‍රාවක සංඝෝ. බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් ආර්ය ශ්‍රාවකයන් ශ්‍රාවක සංඝයා සාමීචි පටිපන්නයි. එතකොට අන්න ප්‍රධානම ගුණ හතරක් මුලින් සඳහන් වෙනවා. සුපටිපන්න, උජුපටිපන්න, ඥායපටිපන්න, සාමීචි පටිපන්න. එතකොට මේ ගුණ හතරෙන් යුක්ත පිරිස තමයි යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුද්ගලා කියන යුගල වශයෙන් හතරයි. පුද්ගලය වශයෙන් ගත්තහම අට දෙනෙක් ඉන්නවා. ඒ අය තමයි සෝවාන් මාර්ගඵල, සකදාගාමී මාර්ගඵල, අනාගාමී මාර්ගඵල, අරහත් මාර්ගඵල. සෝවාන්, සකදාගාමී, අනාගාමී, අරහත් කියන මාර්ගඵල යුගල වශයෙන් ගත්තොත් හතර දෙනයි.